ஹாய், நாங்கள் இன்னைக்கு ரொட்டரி கிளப் ஆஃப் சினமன் கார்டனால் ஆண்களின் மன ஆரோக்கியத்தை பற்றி பொதுமக்களின் கருத்து என்னன்னு சொல்லி பார்க்குறதுக்காக கொலம்போ சுற்றி வந்திருக்கோம். வாங்க பார்க்கலாம் அவங்களோட கருத்து என்னன்னு. ரொட்டரி கிளப் ஆஃப் சினமன் கார்டன்லேருந்து வந்திருக்கோம். இன்றைக்கி நாங்கள் மென்ஸோட மென்டல் ஹெல்த், அதாவது ஆண்களோட மன ஆரோக்கியம் பற்றி ஒரு டாபிக் எடுத்து பேச வந்திருக்கோம். உங்களோட பார்வையில் ஆண்கள்ன்றதை பற்றி நீங்கள் என்ன நினைக்கிறீங்க? அவங்களோட மன ஆரோக்கியம்ன்றது எவ்வளவு தூரம் இருக்குது? ஆண்களை பற்றி சொல்ல போனால் அவங்களோட ஃபேமிலி வேயாக வந்ததாகவும் இருக்கலாம். அவங்களோட பேசிக்கில் அவங்களுக்கு அந்த தாய் தகப்பன் அவங்கள உருவாக்குள்ளே மனதைரியத்தை கொடுத்து வளர்த்துருந்தாங்களா இருந்தால் அவங்க கொஞ்சம் ஸ்டெடியாக இருப்பாங்க. பயமுறுத்தி வளர்த்து அதை அவங்கள கூட அடிமைத்தனமாக வளர்த்துருந்தாங்கன்னா அவங்களோட லைஃப் பின்னால் ஃபெயிலியராக இருக்கக்கூடும். அவங்கள பொம்பளையில் அடக்க மாட்டாங்களே செய்ய ஒரு அந்த ஆளுமை இருக்காது குடும்பத்தில் அது ஒரு அப்படி ஒரு ஆம்பளை பிள்ளைய வளர்க்கும்போது தாய் தகப்பன் சுதந்திரமாக வளர்த்துருக்க வேணும். அவங்கள எல்லாத்தையும் ஊட்டி வளர்க்க வேணும். அந்த பயமோ ஏதோ நல்லதோ கெட்டதோ சொல்லி வளர்த்தா தான் அந்த ஆம்பளை பிள்ளை நல்லா வளருவான். உதாரணம், இப்போ எனக்கு கூட பிறந்த சகோதரங்கள் இல்லாட்டியும் எனக்கு பக்கத்து வீட்டு பிள்ளைகளெல்லாம் எனக்கு சகோதரம் மாதிரி தான் வளர்ந்தது. அவங்களெல்லாம் நல்லா இருக்காங்க. කතා කරන්න තැනක් තියෙනවා පුතා. මොකද මානසික සෞඛ්‍ය කියන්නේ හැමදේම මෙන්ටලි අපි හිතන පතන දේනේ සිද්ධ වෙන්නේ. ඉතින් ඒක මානසිකත්වය හදාගන්න පුද්ගල වශයෙන් තනි තනිය තමන් කරගන්න ඕන දෙයක්. මානසිකත්වය හදාගන්නවා කියන එක. තමන් ජීවත් වෙන්නේ කොහොමද? තමන් ජීවත් වෙන ඒකට ගොඩක් දේවල් බලපානවානේ. අපට වටපිටාව බලපානවා, පෞල් සංස්ථාව බලපානවා, ඥාති හිතයිෂෝ යාළුවෝ ෆ්‍රෙන්ඩ්ස්ලානේ. ඔය හැමදේම බලපානවා මානසිකත්වය හැදෙන්න. ඉතින් ඒක තමන් පාලනය කරගෙන තමන්ගේ ජීවන ගමන යන්න තමන් හදාගන්න තමන් දැනගන්න ඕනේ. ඉතින් ඒක තමයි කෙටියෙන්ම කියන්න තියෙන්නේ. ඒක හැම ගොඩක් දේවල් ඉතින් අපේ බුද්ධ ධර්මයත් එක්ක මම බෞද්ධ ආගමකේ අපේ ධර්මයත් එක්ක මේ ගියා නම් ගොඩක් ජීවිත ගමන යන්න පහසුයි. අපි මිනිස් වශයෙන් ගොඩක් අඩුපාඩු වැරදි තියෙනවා. කවුරුත් මේකේ සම්පූර්ණ පුද්ගලයෝ නැහැ. නමුත් ටිකක් හරි පිළිපදින්න පුළුවන් නම් ධර්මයත් එක්ක යන්න පුළුවන් නම් ගොඩක් සැහැල්ලු ජීවිතයක් ගෙවන්න පුළුවන්. එහෙම බැරිකමක් නැහැ. ඒක රංග කියන්නේ අපිට ක්‍රමසාවිදි සෑහෙන්න තියෙනවා. එක විදියක් ආගමත් එක්ක අපි ලැබි හිටියොත් විශේෂයෙන්ම ආගමත් එක්ක යනවා නම් ඕන මිනිසෙකුට මානසිකත්වය කඩා ගන්න නැතුව ඒ ගමන යන්න මාර්ගය හදා ගන්න පුළුවන්. ආගමත් එක්ක බැඳෙන්න ඕනේ. අද තරුණයෝ නම් නොයෙකුත් මග යනු අපිට පේනවා. නමුත් දැන් මගේ වයසත් එක්ක පිළවල තියෙන අත්දැකීනුත් එක්ක ඉතින් මං හිතන්නේ ඒක අපහසු කාර්යයක් කියලා. ඒක තමන් පාලනය කරගන්න දැනගන්න ඕනේ. එතකොට අංකඩද කියන්න පුළුවන් අපිට දෙන්න තියෙන පණිවිඩය කියන්නේ දැන් පිරිමින්ට ප්‍රශ්න තියෙනවා තමන්ට කතා කරන්න බැරි තැන්. අංකල්ට ඉදිරියේදී අපි විසඳගෙන හරි නොවිසඳගෙන හරි අපිට ඉදිරියට යන්න මොන හරි අංකල්ගෙන් උපදෙසක් තියෙනවද? මෙහෙමයි. හැම කෙනෙකුටම ප්‍රශ්න තියෙනවනේ. ඉතින් ඒ නිසා මේ ඕනේ දෙයක් විසඳ ගන්න පුළුවන් කතා කරන්න ඕනේ. තමන් හංගගෙන බෑ. අපි හිතමුකෝ උදාහරණයක් විදිහට පවුලේ ප්‍රශ්නයක් කියලා. තමන් මේ විවාහක නම් තමන්ගේ බිරිඳත් එක්ක සියලුම දේවල් කතා කරන්න ඕනේ. එතකොට ඒ හැම ප්‍රශ්නයක්ම විසඳ ගන්න පුළුවන්. එහෙම විසඳ ගන්න නැතුව වෙනත් විකල්ප දේවල් හොයාගෙන ගිහිල්ලා ගොඩක් මිනිස්සු ප්‍රශ්න ඇති කර ගන්නවා. ඒ කියන්නේ කෙටි උත්තර හොයන්න ගිහිල්ලා පොඩි ප්‍රශ්න විශාල ප්‍රශ්න කරගෙන ජීවිත පවා අහිමි කරගෙන ඒ වගේ දේවල් මේ අද සමාජයේ තියෙනවා. ඉතින් හැමදේම මම හිතනවා ආගම මුල් කරගත්තා නම් ඔය හැම දෙයකටම උත්තර තියෙනවා. බොහොම ස්තුතියි අංකල්. අපි වටිනා පණිවිඩය අපි සමාජෙටම දෙන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි.